Everyone, welcome back to the channel. අද වීඩියෝ එකෙන් මම ගේන්නේ හියුමරයිස් කරන AI tool එකක් ගැන. මුලින්ම අපි කරන්න ඕනේ Google එකට ගිහිල්ලා සර්ච් කරන්න ඕනේ skill writer කියලා. Writer AI tool එක. මෙන්න මේ tool එක. මෙන්න මේ උඩින් එන රිසල්ට් එකෙන් අපි ගියාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. අපි මුලින්ම කරන්න ඕනේ මෙන්න මේ වෙබ්සයිට් එකේ අපේ ඇකවුන්ට් එකක් හදා ගන්න ඕනේ. අපි මෙන්න මෙතන තියෙන try for free කියන බටන් එක ක්ලික් කරලා අපිට මෙතනින් අලුතෙන් ඇකවුන්ට් එකක් හදා ගන්න පුළුවන්. නැත්නම් අපිට ඇකවුන්ට් එකක් දැනටමත් තියෙනවා නම් අපිට ඒ ඇකවුන්ට් එකට ලොග් වෙන්න පුළුවන්. අපි එහෙම ලොග් වුණාට පස්සේ මෙන්න මේ වගේ පේජ් එකකට, මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට තමයි එන්නේ. එතකොට මෙන්න මේ ස්කිල් රයිටර් කියන AI tool එකේ හියුමරයිස් කරන ටූල් එකේ අපිට ෆීචර්ස් ගොඩක් දීලා තියෙනවා. එතකොට මෙතන මේ ටූල් එකත් අපිට AI detect කරගන්න යූස් කරන්න පුළුවන්. හියුමරයිස් කරන්නත් යූස් කරන්න පුළුවන්. අපි බලමු මේ ChatGPT එකෙන් ජෙනරේට් කරලා ගත්තු කන්ටෙන්ට් එක ස්කිල් රයිටර් යූස් කරලා හියුමරයිස් කරලා බලමු මේකේ කොච්චර පර්සන්ටේජ් එකක් හම්බ වෙනවද කියලා. අපි මෙතන ස්කිල් රයිටර් එකේ හියුමරයිස් මෙන්න මෙතන හියුමරයිස් කියන ටැබ් එකට ගිහිල්ලා මෙන්න මේ මෙතන පේස්ට් කරන්න තියෙන්නේ අපි ChatGPT එකකින් හරි AI tool එකක් යූස් කරලා හරි ගන්න කන්ටෙන්ට් එක. ඊට පස්සේ මේ පහළ තියෙන හියුමරයිස් කියන බටන් එක ක්ලික් කරාට පස්සේ අපිට මෙතන පහළ බලා ගන්න පුළුවන් එයා ඒ කන්ටෙන්ට් එක හියුමරයිස් කරනවා. එතකොට මේ මෙතන එයා චෙක් කරලා බලලා කියනවා මෙතන මේ හියුමරයිස් කරාට පස්සේ ඒක 100 100% එයා හියුමරයිස් කරා කියලා. එතකොට අපි මේක චෙක් කරලා බලමු මොකක් හරි වෙන අපේ තියෙන ක්විල් බොට් එකට දාලා චෙක් කරලා බලමු මෙතන කොච්චර පර්සන්ටේජ් එකක් අහු වෙනවද හියුමරයිස් කරාට පස්සේ කියලා. මෙතන AI generate content 0 කියලා පෙන්නනවා. මේක සම්පූර්ණයෙන්ම human written content එකක් බවට කන්වර්ට් කරලා තියෙන්නේ කියලා කියනවා. ඒ වගේම තමයි අපි තව ටූල් එකක් යූස් කරලා බලමු මේක චෙක් කරලා බලලා. එතකොට මෙතනින් ඩිටෙක්ට් කරාට පස්සේ AI 0 කියලා පෙන්වන්නේ. මේක 100% human written content එකක් විදියට මේ ස්කිල් රයිටර් එකෙන් කන්වර්ට් කරලා තමයි තියෙන්නේ. එතකොට මේක තමයි දැනට බයිපාස් හියුමරයිස් ටූල් එකක් විදියට හොඳ ටූල් එකක් විදියට හම්බුනේ. ඉතින් අද වීඩියෝ එක හෙල්ප්ෆුල් වුණා කියලා හිතනවා. වීඩියෝ එක කාට හරි උදව්වක් වුණා නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න චැනල් එක. ඉස්සරහටත් මේ වගේ අලුත් වීඩියෝ ගේන්න බලාපොරොත්තු වෙනවා.